සුබ දවසක් සියලු දෙනාටම. අදත් මම ඉතාමත්ම ප්‍රයෝජනවත් ඉංග්‍රීසි පාඩමක් අරගෙන ආවා ඔයගොල්ලෝ සියලු දෙනාටම. ඉතින් මේ පාඩමේ අන්තර්ගත වෙනවා කෙටි වාක්‍ය 20ක්. මේ කෙටි වාක්‍ය ඉංග්‍රීසි කතා කිරීමේදී අපිට නිතරම ප්‍රයෝජනවත් වෙන වාක්‍ය. ඔයා අලුතින් ඉංග්‍රීසි ඉගෙන ගන්න කෙනෙක් නම් මේ හැම වචනයක්ම ඔයාට ඉතා වැදගත් වෙනවා. ඒ නිසා මේ වීඩියෝ එක ස්කිප් නොකර අන්තිම වෙනකන් බලලා හොඳ දැනුමක් ලබා ගන්න. දැන් අපි බලමු මම ගෙනල්ලා තියෙන වාක්‍ය මොනවද කියලා. පළවෙනි එක මට කෝල් එකක් දෙන්න. මට කෝල් එකක් දෙන්න. කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? give me a call. give me a call. මගේ අත අල්ලා ගන්න. මගේ අත අල්ලා ගන්න. hold my hand. hold my hand. hold කියන්නේ HOLD. hold. hold කියනවා අල්ලා ගන්නවට. hold කියනවා අල්ලා ගන්නවට. මගේ අත අල්ලා ගන්න කියන්නේ hold my hand. hold my hand. දවල් කෑමට මොනවද තියෙන්නේ? දවල් කෑමට මොනවද තියෙන්නේ? අපි ඒක අහන්නේ what is there for lunch? what is there for lunch? ඉතින් ඔයාට උදේ කෑම නම් අපිට දාන්න පුළුවන් what is there for breakfast? එහෙම නැත්නම් රෑ කෑම නම් what is there for dinner? ඒ විදිහට අපිට අවශ්‍ය වාචනේ දාලා ඒ වාක්‍ය අහන හැටි ඉගෙන ගන්න පුළුවන්. what is there for කියන එක දාලා ඊට පස්සේ lunch, dinner or breakfast or whatever. එහෙම අහන්න පුළුවන්. දවල් කෑමට මොනවද තියෙන්නේ? what is there for lunch? ඊළඟ එක බලමු. කෝපි එකක් බොමු. කෝපි එකක් බොමු. let's have a coffee. let's have a coffee. let's කියන එක apostrophe එකක් ඇවිල්ලා කෙටි වෙලා තියෙනවා. ඒක let us කියන එක කෙටි කරලා තමයි let's කියලා දාලා තියෙන්නේ. එතකොට let's have a coffee කියන්නේ කෝපි එකක් බොමු. කෝපි එකක් බොමු. coffee කියන එකත් ස්පෙල්ලින් බලා ගන්න. COFFE. COFFE coffee. ඊළඟට අපි බලමු ඉස්පිරිතාලය කොහෙද? ඉස්පිරිතාලය කොහෙද? අපිට දැන් ඉස්පිරිතාලයම නෙමෙයි වෙන දෙයක් වුණත් අපිට අහන්න පුළුවන් තැපැල් කාර්යාලය එහෙම නැත්නම් bookshop එකක් ස්ටේෂන් එක anything you can ask this way. where is the දැන් අපි refer කරන්නේ ඉස්පිරිතාලය. where is the hospital? where is the hospital? ඒ වගේම ඔයාට මේක වෙනස් කරලා අහන්න පුළුවන් where is the post office? එහෙම නැත්නම් අහන්න පුළුවන් where is the bookshop? where is the railway station? ඒ වගේ අපිට අවශ්‍ය වචනය ඒ අන්තිමට දාලා where is the කියන එකෙන් පටන් ගන්න පුළුවන්. where is the hospital, post office, bookshop or whatever you can put there. where is the කියන වචනයට සම්බන්ධ කරලා. එතකොට ඒක ඒ ආකාරයෙන් තමයි. ඊළඟ එක බලමු. ඒක හරි බරයි. ඒක හරි බරයි. it is very heavy. it is very heavy. heavy කියන්නේ බරයි. HEAVY. heavy කියන්නේ බරයි. it is very heavy. ඒක හරි බරයි. මම ගෙදර යන ගමන්. මම ගෙදර යන ගමන්. I am on my way home. I am on my way home. හිතන්න ඔයා මග ගෙදර වැඩරලා ගෙදර යන ගමන් එක්ක ඔයා වාහනේ ඩ්‍රයිව් කරගෙන ගෙදර යන ගමන් කොයි ආකාරයකින් වුණත් කවුරු හරි ඔයාට හදිස්සියෙන් කෝල් එකක් ආවොත් where are you කියලා අහුවාම ඔයාට කියන්න පුළුවන් I am on my way home කියලා. මම ගෙදර යන ගමන්. එහෙම නැත්නම් ඔයාට කියන්න පුළුවන් I am on the way. මම මග ඉන්නේ. I am on the way. මම මග ඉන්නේ. තැනක් හරියට කියන්නේ නැහැ. නමුත් අපි කියන මම මග ඉන්නේ දැන් කියලා. එතකොට අපි කියන්නේ මොකද්ද? I am on the way. ඒක මම මෙතන දාලා නැහැ. මම අද දැන් මේ I am on my way home. ඒ කියන්නේ මම ගෙදර යන ගමන්. I am on my way home. ඊළඟ එක බලමු. අපි මූවි එකක් බලමු. අපි මූවි එකක් බලමු. Let's watch a movie. Let's watch a movie. Watch WATCH. WATCH. Watch කියන්නේ බලනවා කියන එක. ස්ක්‍රීන් එක හරි යම් දෙයක් එහෙම බලනකොට තමයි අපි watch කියන්නේ. ඒතකොට let's කියන එකත් මම ඉස්සෙල්ලා කිව්වා වගේ let us කියන එක කෙටි වෙලා තමයි apostrophe එකකින් let's කියන එක හැදිලා තියෙන්නේ. Let's watch a movie. අපි movie එකක් බලමු. ඊළඟ එක. ඔහුට කෑම ටිකක් දෙන්න. ඔහුට කෑම ටිකක් දෙන්න. Give him some food. Give him some food. Food කියන්නේ කෑම.
food කියන්නේ කෑම. F double O D. Give him some food. ඔහුට කෑම ටිකක් දෙන්න. ඒක සාධාරණ තීරණයක්. ඒක සාධාරණ තීරණයක්. සාධාරණ. බලමු මොකක්ද කියලා. It is a fair decision. It is a fair decision. fair කියන්නේ සාධාරණ. FAIR fair. සාධාරණ. ඊළඟට අපිට fair කියනවා තව වචනයකට. ඔයගලන් දැකලා තියෙනවා අර සති පොළවල් කියලා තියෙන්නේ. සමහර තැන්වල පොළවල් තියෙන්නේ fair කියනවා පොළ කියන එකට. එතකොට fair කියනවා සාධාරණ, fair කියනවා පොළ, fair කියනවා පැහැපත් කියන එක නිකන් ලස්සන fair girl, fair lady. ඒ වගේ ඊළඟට FARE fair කියනවා ගාස්තුව කියන එකට. ওই වගේ වාක්‍ය ওই වගේ විවිධ වචන තියෙනවා fair කියන එකට. හැබැයි ඒ හැම එකම තේරුම වෙනස්. එතකොට ඒක චුට්ටක් ඔයගලම් බලා ගන්න මොකද්ද කියලා. ඒ එක එක ස්පෙල් වෙන විදිහට එක එක ආකාරවලට ස්පෙල් වුණාට මේකේ තේරුම වෙනස්. හැබැයි ප්‍රොනවුන්ස් කරන විදිහ එකයි. එතකොට decide කියන එකෙන් තමයි decision කියන එක හැදිලා තියෙන්නේ. decide කියන්නේ තීරණයක් ගන්නවා. තීරණයක් ගන්නවට කියන්නේ decide. තීරණය කරනවා. එතකොට ඒකේ නාමපදය තමයි decision කියන එක. decide කියන එකේ නාමපදය තමයි decision. decision කියන්නේ තීරණයක්. තීරණය කියන එක. එතකොට decide කියන්නේ තීරණය කරනවා. decision කියන්නේ තීරණය. එතකොට අරක ක්‍රියාපදය decide කියන එක, decision කියන එක නාමපදය. එතකොට ඒක සාධාරණ තීරණයක් කියන්නේ it is a fair decision. it is a fair decision. අද විශේෂ දවසක්. අද විශේෂ දවසක්. Today is a special day. Today is a special day. එතනත් special කියන එක ස්පෙලිං බලා ගන්න. SPECIAL special. අද විශේෂ දවසක්. Today is a special day. මාව ගෙදර ගෙනියන්න. මාව ගෙදර ගෙනියන්න. Take me home. Take me home. මාව ගෙදර ගෙනියන්න. ඔයාගේ පොරොන්දුව කඩ කරන්න එපා. ඔයාගේ පොරොන්දුව කඩ කරන්න එපා. Don't break your promise. Don't break your promise. break කියන්නේ කඩනවට. එතකොට කඩ කරන්න එපා කියන්නේ break කියන එක. අපිට මේ break කියන එකෙන් අපි break the glass වීදුරුව බින්දිනවා. එතකොට break my heart මගේ හිත රිදෙන හිත බින්දිනවා. ඒ වගේ ඒ ගොඩක් විවිධ දේවල් වලට මේ break කියන එක යූස් වෙනවා. එතකොට දැන් මම මෙතන දාලා තියෙන්නේ පොරොන්දුව කඩ කරන්න එපා කියලා. එතකොට ඒකට කියන්නේ break your promise. Don't break your promise. ඔයාගේ පොරොන්දුව කඩ කරන්න එපා. ඔයාගේ පොරොන්දුව කඩ කරන්න එපා. Don't break your promise. promise කියන්නේ පොරොන්දුව. PROMISE. අනිත් එක බලමු. අද හරි සීතලයි. අද හරි සීතලයි. It is very cold today. It is very cold today. cold සීතල. COLD cold. ඊළඟ එක ඔහු කපටි මිනිහෙක්. ඔහු කපටි මිනිහෙක්. කපටි කියන එකට අපි දාන්න වචනේ මොකද? කනින්. CUNNING. කනින් කියන්නේ කපටි. ඔහු කපටි මිනිහෙක් කියන්නේ he is a cunning man. he is a cunning man. ඔහු සුව වෙමින් ඉන්නවා. කෙනෙක් අසනීප වුණාම එයා ටික දවසෙන් දවස සුව වෙනවට අපි කියනවා රිකවර් වෙනවා කියලා. මොකද්ද? රිකවර් වෙනවා. එතකොට අපි සිංහලෙන් කියනවා ඔහු සුව වෙමින් ඉන්නවා. කියනකොට කියන්නේ he is recovering. he is recovering. ඔහු සුව වෙමින් ඉන්නවා. he is recovering. එයාට සනීප නැහැ. එයාට සනීප නැහැ. he is not well. he is not well. එයාට සනීප නැහැ. ළඟට එයා මගේ හොඳම යාළුවා. එයා මගේ හොඳම යාළුවා. She is my best friend. She is my best friend. best කියන්නේ හොඳම. She is my best friend කියන්නේ එයා මගේ හොඳම යාළුවා. එතකොට friend කියන එකෙත් ස්පෙලිං බලා ගන්න. FRIEND friend. FRIEND friend. ඊළඟට අපි තව එකක් බලමු. මම ඊයේ ගෙදර ගියා. මම ඊයේ ගෙදර ගියා. I went home yesterday. I went home yesterday. එතකොට ඔයාට මේක ඕන විදිහකට දාගන්න පුළුවන්. ඊයේද last week ද last month ද ඔයා ගෙදර ගිය දවස ඒ විදිහට දාගන්න පුළුවන්. කොහොම හරි මම ගෙදර ගියා කියන්නේ I went home. එතකොට ඊයේ කියන එකට තමයි yesterday ආවේ. එතකොට මම ඊයේ ගෙදර ගියා. I went home yesterday. ඊළඟට අනිත් එක බලමු. ඒක පහසු නෑ. ඒක පහසු නෑ. It is not easy. It is not easy.
easy කියන්නේ පහසු ලේසි කියන එක. එතකොට ඒක පහසු නෑ කියන්නේ it is not easy. ඉතින් මෙන්න මේ වාක්‍ය ටික තමයි මම අරගෙන ආවේ අද ඔයගලන්ට. ඉතින් ඔයා අලුතෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා නම් මේ හැම දෙයක්ම ඔයාට ඔය අලුතෙන් ඉගෙන ගන්න. එතකොට එහෙම වුණාම ඔයා බලන්න ස්පෙල් මේ හැම වචනයක්ම මතක තියාගන්න හොඳට ස්පෙල් වෙන හැටි. එතකොට අපිට දැන් අර fair කියන එක වගේ සමහර වචන තියෙනවා ශබ්දය එකයි හැබැයි මේ අකුරු වෙනස් ශබ්දය එකයි තේරුම් වෙනස්. එතකොට ඒ වගේ ඒවා ගොඩක් බලා ගන්න ඕනේ වාක්‍ය යෙදෙන විදිහට තමයි අපිට තේරුම් ගන්න තියෙන්නේ මෙයා මේක තමයි කියන්නේ කියලා. එතකොට ඔය ඉතින් ඉංග්‍රීසි අපිට එදිනෙදා භාවිතා කරනකොට මේක නිතරම ප්‍රැක්ටිස් එකේ තියෙන්න ඕනේ. ඉතින් ඒ නිසා නිතරම බලන්න ප්‍රැක්ටිස් කරන්න ඔයාට අහුවෙන හැම දෙයක්ම මූවීස් බලන්න, පත්තරයක් හම්බුනොත් ඒක බලන්න, පොතක් හම්බුනොත් බලන්න. මේ හැම දෙයකින්ම ඔයා හැම මොහොතකම ඔයා යම් දැනුමක් ඒවා බැලීමෙන් ලබා ගන්නවා. එතකොට මේ හැම එකක්ම ඔයාගේ ඉංග්‍රීසි ඉගෙන ගැනීමට පිටුවහලක් වෙනවා. ඉතින් ඒ නිසා දිගින් දිගටම මේ මගේ channel එකත් subscribe කරලා මගේ channel එකත් එක්ක රැඳී සිටින්න. මම ඊළඟට නැවතත් මේ වගේම වීඩියෝ එකකින් ඔයාව හමුවට එන්නම්. එතකන් ඔයාට සුබ දවසක්.